family rush with GLOMARK දෙවනි වඩේ තමයි අපි මේ විදියට ආරම්භ කරන්න සූදානම් වෙන්නේ. අදත් ඉන්නවා කණ්ඩායම් හතරක්. yellow කණ්ඩායම, green කණ්ඩායම, purple කණ්ඩායම අත එක්ක red කණ්ඩායම. අද දවසේදී මේ විදියට family rush with GLOMARK එක සම්බන්ධ වෙලා ඉන්නවා. ජයග්‍රහණය කරන්න රුපියල් 50,000ක් වටින ජයග්‍රහණයක් ලබා ගන්න තමයි සූදානමින් ඉන්නේ. එහෙනම් අපි සූදානම් වෙන්නේ දැන් තරගය ආරම්භ කරන්න. Family Rush with GLOMARK දෙවනි වටේ අපි මේ විදියට ආරම්භ කරන්න සූදානම් වෙන්නේ. දැන් එහෙනම් countdown එක පටන් ගන්නවා. 3 2 1 පටන් ගන්න. GLOMARK දෙවනි වටේ ජයග්‍රහකයන් නම් කරන්න තමයි සූදානම් වෙන්නේ. ජයග්‍රහණය යන්නේ 86,967ක ටෝටල් බිල් එකක් ලබා දුන්න පර්පල් කණ්ඩායම සඳුන් ඒ